එක අල්ලගන්න ඉස්සෙල්ලා මල්ලන විදිය ටික් ටෝච් එක. මේ මල්ලල පොඩි දෙයක් තමයි ගන්න. මෙහෙම ගහන්න බෑ මේක. මෙන්න මෙහෙම තමයි ටෝච් එක අල්ලගන්න. ඔන්න මේක පොඩි ග්ලව්ස් තියෙනවා ටික් ගහද්දි. ඊට පස්සේ මෙන්න මෙහෙම මේක නිතරම අංශක 45 ඇන්ගල් එකට තියෙන්න ඕන නිතරම. මොකද එතකොට තමයි මේ ගෑස් එක මේකට ගන්නට මවුන්ට් වෙන්නේ. මොකද මේ පැත්තේ තියෙන එක උණු කරලා තමයි ඉස්සරහට ගන්නෙ. අපි එළිය මැටීරියල් එකක් දුන්නත් ඒක උණු කරලා තමයි ක්‍රමානුකූලව මෙහෙම ගන්නෙ. එතකොට හැම තිස්සෙම අපි දෙපැත්තට කර්ව් කළොත් නතර වෙන්න ඕනේ මැද. කෙරෝල නෙමෙයි. මෙහෙම දෙපැත්තට හොඳට පොයින්ට් එකට කර්ව් කරලා ගත්තොත් මේ පැත්තෙන් භාගය මේ පැත්තෙන් භාගය මැද තමයි නතර වෙන්න ඕනේ හැම තිස්සෙම.